2025 ඕ ලෙවල් විභාගයේ අපේ A සහ B සාමාර්ථ ප්‍රතිඵලය 75කට වඩා වැඩි. A 19ක් සහ B 10ක් එක්ක. 2026 තුන්වෙනි වාරේ අපි පටන් ගන්නවා අගෝස්තු 2 වෙනි සතියේ. ඔයාලට පුළුවන් ඔයාගේ දරුවව සම්බන්ධ කරන්න පළවෙනි දවස සම්පූර්ණයෙන්ම නොමිලේ. කිසිම ගාස්තුවක් අපි අය කරන්නේ නැහැ. පළවෙනි දවස සම්පූර්ණයෙන්ම නොමිලේ. දැන් ඔයගොල්ලන්ට පුළුවන් පොඩි දෙයයි කරන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට පුළුවන් මේ WhatsApp button එක ක්ලික් කරන්න, එහෙම නැත්නම් Messenger message එකක් දාන්න පුළුවන්. නැත්නම් අපේ දාලා තියෙන නම්බර් එකට WhatsApp message එකක් දාන්න. එතකොට ඔයාලට විස්තර ගන්න පුළුවන්. ඒ වගේම හැම සෙෂන් එකකම අපි රෙකෝඩින්ග්ස් ලබා දෙනවා. ඒ වගේම කාට හරි දරුවෙකුට එන්න බැරි වුණොත් එක දවසක් එයාට රෙකෝඩින්ග්ස් වලින් ඒක ආවරණය කරගන්න පුළුවන්. හරි. දෙමව්පියෝ විදියට අත්‍යවශ්‍යම දෙයක් තමයි දරුවා පන්තියකට දැම්මහම එයාගේ ප්‍රෝග්‍රස් එක කොහොමද? ඒ පන්තිය එයාට ගැලපෙනවද? ඒ ගුරුවරයාට හරියනවද කියලා බලා ගන්න බැරි එක. මේ පන්ති එහෙම නෑ. ඔයාලට පුළුවන් සතිය ගානේ සහ මාසෙ ගානේ ප්‍රෝග්‍රස් එක රිවිව් කරන්න. ඔයාගේ දරුවව සම්බන්ධ කරන්න පුළුවන්. එක්කන් එන එක අපහසු නම් ඔන්ලයින් පන්තියට සම්බන්ධ කරන්න පුළුවන්. එක්කන් ඇවිල්ලා එයාට ෆිසිකලි ඇටෙන්ෂන් එක අවශ්‍ය නම් ෆිසිකල් පන්තියට සම්බන්ධ කරන්න පුළුවන්. ඒ වගේම තියරි සහ පේපර් ක්ලාසස් දෙකක් තියෙනවා. ඒක තියෙන්නේ හැබැයි ග්‍රේඩ් 9 ඉඳලා 11 වෙනකන් විතරයි. අනිත් අයගේ ප්‍රෝග්‍රස් රිවිව් එක ඒ විදිහටම යනවා. ග්‍රේඩ් 9, 10, 11 ක්ලාසස් වලට වෙනම පේපර් ක්ලාස් එකක් තියෙනවා. මොකද O level base කරගෙන අපිට ප්‍රෝග්‍රස් රිවිව් එකක් විතරක් මදි. එක්සෑම් බේස් ක්වෙස්චන් ඩිස්කෂන් එකක් අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙන නිසා. පන්තිය සම්පූර්ණයෙන්ම ඉංග්‍රීසියෙන්ම කන්ඩක්ට් කරන නිසා දරුවන්ට සිංහලෙන් හිතලා ආයෙ තේරුම් ගන්න දෙයක් නෑ. ඕනම දරුවෙකුට පැහැදිලි වෙන විදිහට සරලව අපි තනිකරම ඉංග්‍රීසියෙන් පාඩම කියලා දෙනවා. ඕනම දරුවෙකුට ඕනම වෙලාවක ප්‍රශ්නයක් අහන්න පුළුවන්. පාඩම කරන් යන අතරතුර වුණත් සිංහලෙන් හෝ ඉංග්‍රීසියෙන් ප්‍රශ්න අහන්න පුළුවන්. ඉතින් ඔයාගේ දරුවත් local syllabus English medium grade 6 ඉඳලා 11 වෙනකන් ඉන්න දරුවෙක් නම් පරක්කු වෙන්න එපා. දැන්ම ජොයින් කරන්න.